ඔබ ඔය ඉගෙන ගන්න ඒවා මතක තියාගෙන ඉන්නේ කොහේද? වකුගඩුවේද? එහෙමනම් වකුගඩු දෙකම අක්‍රිය වෙච්චි රෝගියෙක් වකුගඩුවක් බද්ධ කරනකන් තියාගෙන ඉඳිද්දි ඌට මුළු ජීවිතේ සියල්ල මතක වෙන්න ඕනි නේද? ඇයි වකුගඩු දෙකම වැඩ කරන්නේ? ඒ තමයි. මතකය තියාගෙන ඉන්නවා කියලා කියන්නේ කොහේද? මොළයේ. මොළයේත් කෑලි ගොඩක් තියෙනවා, ඉස්සරහට කතා කරමු. මෙන්න මෙහෙම. මොළයේ මස්තිෂ්කයේ හරිද තියෙනවා එක කොටසක්, තනිකරම ශංකක කණ්ඩිකාවේ තියෙන කොටසක් තියෙනවා. ඒකට තමයි කියන්නේ මෙමරි ඒරියා එක කියලා. මේකේ තමයි තොරතුරු ගබඩා කරලා තියාගෙන ඉන්නේ. කොහොමද මෙයාට තොරතුරු එන්නේ? ශ්‍රවණ සංවේදී ප්‍රදේශය කියලා මෙතන එකක් තියෙනවා. එතෙන්ට මම කියන ඒවා ඇහෙනවා. ඔබ ඒ ටික ගබඩා කරගන්නවා. මෙතන තියෙනවා දෘශ්‍ය සංවේදී ප්‍රදේශයක්. මම අඳින රූප සටහන් ඔබට පේනවා. ඒකෙන් ගන්නවා. ඒ ගන්න ටික මෙතනින් ගබඩා කරගන්නවා. සමහර අය හිතනවා මට ඔය අඳින රූප සටහන් අනම්මනම් ඒවා පෙනුන්නේ නැති වුණාට කමන්නේ. මම අර බෆල් එක ගාවට වෙලා අහගෙන මම මොකක් හරි රේන්දයක් ගොත ගොත අහගෙන ඉන්නවා කියලා. සමහර අය එහෙමත් කරනවා. මෙයා ඇඳට බලන්නේ නැහැ මේවා. එතකොට මොකද්ද වෙන්නේ කියන්නේ? වෙන්නේ මෙතනින් ආපු මතකයයි මෙතනින් ආපු මතකයයි දෙකම එකතු වෙලානේ මතකය හැදෙන්නේ. එතකොට මේක විතරයිනේ. මේක එක විතරයි ඇහෙන්නේ. මෙතනින් ආපු ටික විතරයි තියෙන්නේ තොරතුරු. එතකොට මොකද වෙන්නේ කියන්නේ? මතකේ අඩුයි. මේ දෙකම ඕඩියෝ විෂුවල් දෙකම ආපුවහම මොකක් වෙනවද? මතකේ වැඩි. ඒක හින්දා තමයි දැන් මට මේක අඳින්න නැතුව කියන්න බැයිද මේක? මම කියනවා හරි. මේක අඳින්න නැතුව කියන්න පුළුවන්. හරි. මෙහෙම කියයකින්. මේවා මුකුත් අඳින්නේ නැහැ. මම නිකන් මෙහෙම කියනවා. මොකද නියුරෝනයක් තව නියුරෝනයක් සමග ගෑවෙන්නේ නැහැ. මේ නියුරෝනයේ කෙලවර එහෙම කියන්නේත් නැහැ. මේ නියුරෝනයේ කෙලවර ඊළඟ නියුරෝනය ගාව ගෑවෙන්නේ නැතුව එතන මොකක් තියෙනවද? හිදසක් තියෙනවා. ඔබ දැන් බලා ඉන්නේ කා දිහාද? මම දිහා. මං නියුරෝනයක්ද? මතක හිටින්නේ. පැහැදිලිද? අන්න එතකොට මට නියුරෝනය ඇඳලා පෙන්වන්න වෙනවා. ඔබ නියුරෝනය දන්නේ නැති කෙනෙකුත් නෙමෙයි, මම දන්නේ නැති කෙනෙකුත් නෙමෙයි. හැබැයි එහෙනම් ඇයි ඇඳලා එතන පෙන්වන්නේ? ඒක පෙන්වපුවාම තමයි මෙතනින් අර මෙමරි එකට දෙන්නේ. දැන් සමහර මේ ළඟදි ළමෙක් ඇවිල්ලා මට කියනවා 2021 ගොඩාක් වැඩ කරගත්තේ පරක්කු වෙලා කොරෝනා හින්දා නිදාගත්ත දිගටම දැන් ඔක්කොම හිර වෙලා දැන් දවසේ පැය 24න් පැය 2යි නිදාගන්නේ. පැය 22ක් වැඩ කරනවා. ඒත් කරගන්න බෑ. මොකද කරන්නේ සර්? මං කිව්වා ඔයා දවසේ පැය 2යි නම් නිදාගන්නේ මොනවත් ඔයාට විභාගෙට ලියන්න හම්බ වෙන්නේ නැහැ. ස්ථිරයි ඒක. ෂුවර්මයි. හේතුව ඔය එයා පාඩම් කරන ඒවා ඔළුවට දාගන්නේ ඒවා ඔක්කොම තියෙන්නේ ෂෝට් ටර්ම් මෙමරි කියන එකේ, කෙටි කාලීන මතකේ. දැන් මේ අද මම ඔබට උගන්වන ඒවා තියෙනවා නේද? ඒවා ඔක්කොම යන්නේ ෂෝට් ටර්ම් මෙමරි එකට. ඊට පස්සේ මේකෙන් ගිනියනවා ඔක ලෝන් ටර්ම් මෙමරි එකට. මොකටද? දිගු කාලීන මතකයට. ඔක්කොම තියෙන්නේ මොලේ. මේකේ ඉන්ස්ටෝල් කරන්නේ නින්දෙදි. හැබැයි ඒත් යන්තන් නින්ද ගියාම නෙමෙයි, ගැඹුරු නින්දෙදි. නින්දේ තියෙනවා ඇල්ෆා, බීටා, තීටා, ඩෙල්ටා, ගැමා, ඔහොම තියෙනවා අවස්ථා. ඒක ගැඹුරු නින්දදී තමයි මේ කෙටි කාලීන මතකයේ තියෙන තොරතුරු දිගු කාලීන මතකයේ ගබඩා කරන්නේ. ඒකට පැය 6ක නින්දක් අවශ්‍යයි. මේ මම හොයාගත්ත දේවල් නෙමෙයි. මේවා පරීක්ෂණ කරලා පෙන්වලා දුන්න දේවල්. පැහැදිලිද? හරිද? එතකොට කොච්චර නිදි මරාගෙන පාඩම් කළත් මෙතෙන්ට දාපු ටික මෙතෙන්ට යන්න මේ නින්ද ඕනි. පැයක් නිදා ගන්නවා හැරෙනවා, ආයෙ පාඩම් කරනවා, ආයෙ පැයක් නිදා ගන්නවා හැරෙනවා, වැඩක් වෙන්නේ නැහැ. ඇයි? අර තීටා ඩෙල්ටා අවස්ථාව වලට යන්නේ නැහැ. එතකොට ඉන්ස්ටෝල් වෙන්නේ නැහැ. ඔබ නිකන් ඔබේ කම්පියුටරය ගැන හිතන්නකෝ. කම්පියුටරයක් ගැන. ඔබ පෙන් ඩ්‍රයිව් එකකට අරන් එනවා මොනවා හරි මේ තොරතුරු ටිකක්. දැන් ඊට පස්සේ ඔබට ඕනි ඔබේ කම්පියුටරේ හාඩ් ඩිස්ක් එකට මේක මොනවා කරන්නද? සේව් කරගන්න. දැන් මේ පෙන් ඩ්‍රයිව් එක ගහපු ගමන් ඔක්කොම ෆයිල් ටික ටක් ගාලා සේව් වෙනවා. එහෙමද? නැහනේ. එයා පෙන්නනවා මේකේ තියෙන ප්‍රමාණය හැටියට මට මේ ටික සේව් කරගන්න මෙච්චර වෙලා ඕනි කියලා පෙන්නනවා. පෙන්නලා සේව් කරන්න කියලා දුන්නාම පෙන්නනවා 10%ක් දැන් සේව් කරා, 30%ක් සේව් පෙන්නනවද නැද්ද? පෙන්නනවා. ඒ කියන්නේ මේක සේව් කරගන්න කාලයක් ඕනි කියනනේ. එතකොට මේක සේව් කරගන්න කාලයක් ඕනේ නැද්ද? ඕනි. මේ දෙකම එක වගේ වැඩ කරන්නේ. මෙහෙමයි ළමයින්ට ගුරුවරු එක එක විෂයන් උගන්වනවා. ඕනි තරම් තියරි උගන්වනවා. හැබැයි how to learn කියන එක උගන්වන්නේ නැහැ. ඉගෙන ගන්න කොහොමද කියලා උගන්වන්නේ නැහැ. මේ මොළෙන් වැඩ ගන්න කොහොමද කියලා උගන්වන්නේ නැහැ. මොළෙන් වැඩ ගන්න හැටි බයොලොජි සිලබස් එකේ තියෙනවද? ඒත් නැහැ.
මේ ෂෝට් ටර්ම් මෙමරි ලෝන් ටර්ම් මෙමරි කියන ඒවා තියෙනවද බයලොජි සිලබස් එකේ? නෑ. හිතන සිතීමේ ශක්තිය දියුණු කරන්නේ කොහොමද කියලා උගන්වනවා තියෙනවද? ඉනෝවේෂන් නැත්නම් නව දේවල් ගැන හිතන්නේ කොහොමද ඒවා තියෙනවද? නෑ. ඒ නිසා ඉනෝවේෂන් තින්කින් කියන එක ඇත්තෙම නෑ. දැන් ඔය මෙමරි ඔක්කොම තියෙන්නේ මේකනේ. මෙමරි ඔක්කොම තියෙන්නේ මේකේ. කොහෙද? මොලේ මෙමරි ඒරියා එකේ. හරිනේ. දැන් මම මගේ ජීවිත කාලෙම ඉගෙන ගත්ත උගන්නපු ඔක්කොම මෙමරි මං ගාව තියෙනවානේ. ඒක තියෙන්නේ මගේ මෙතන මොලේ. හා. දැන් මිනිහෙක් මැරෙනවා. මිනිහෙක් මැරෙනවා. මැරුණාම එක්ක වල දානවා එක්ක පුච්චනවා. වල දැම්ම කිමුකෝ? මොලේට මොකක් වෙයිද? සතියයි තියෙන්නේ. කුණු වෙලා, දිය වෙලා මූලද්‍රව්‍ය වලට වෙන් වෙනවා. පිච්චුත් කොහොමත් මූලද්‍රව්‍ය වලට වෙන් වෙනවානේ. මොලේ තිබිච්ච මතක ටික එකක්වත් නැහැ. හැබැයි ඔබ අහලා තියෙනද ලෝකේ හරියට පුනරුත්පත්තිය පිළිබඳ පරීක්ෂණ කරලා තියෙනවා. හරියට කරලා තියෙනවා පරීක්ෂණ. ඒකේ හොඳම පරීක්ෂණ කරලා තියෙන එකේ නා තමයි මහාචාර්ය ඉයන් ස්ටීවන්සන්. මේ ලංකාවේ කෙනෙක් නෙමෙයි, ඇමරිකාවේ කෙනෙක්. එයා ලංකාවෙත් ඇවිල්ලා පරීක්ෂණ කරලා තියෙනවා. ඒ කියන්නේ පෙර භවය ගැන කතා කරන ළමයි. ඒවා මේ නිකම් කටකතා නෙමෙයි. මේ මෙන්න මෙහෙම පරීක්ෂණයක් කරලා තියෙනවා එයා ලංකාවේ කරලා තියෙන්නේ. හරි. ඒ පරීක්ෂණය ගත්ත ගෑන් ළමයා දැන් පෙන්ෂන් ගිය ප්‍රින්සිපල් කෙනෙක්. ඔව්. තාම ඉන්නවා. හරි. ඉයන් ස්ටීවන්සන් පරීක්ෂණය ගත්තේ. එයා ඒ පෙර භවය ගැන කියනකොට අරයා මොකද කළේ රිසර්ච් එකේ, එයාගේ අම්මා කියලා පෙර භවයේ අම්මා කියලා කියන එක කෙනා ඉන්නේ, ඒ වගේ කාන්තාවෝ හරිද 15ක් විතර දැම්මා. දාලා ළමයා තිබ්බා ඔබ ඔය කියන අම්මා හොයාගන්න කියලා. මුට්ටක් ගාලා හොයාගන්නවා. හරිද? අර වගේ තාත්තා කියන අය ගොඩාක් ඈතිලා කිව්වා පුළුවන් නම් හොයන්න කියලා. හොයාගත්තා. එයා එක තහවුරු කළම කියන හොයාගත්තා කියලා. එතකොට පොඩි ප්‍රශ්නයක් එනවා නේද? මොකද එන ප්‍රශ්නේ? ඔබට ප්‍රශ්නයක් එන්නේ නැද්ද එතකොට? දැන් ඒ පෙරබවයේ තාත්තයි අම්මයිනේ හොයාගත්තේ. ඒ මොකෙන්ද හොයාගත්තේ? පෙරබවයේ මතකවලින්නේ. මතක තිබුණේ කොහේද? මතක තිබුණේ කොහේද? මොලේ. දැන් ඒ පෙරබවයේ මොලේ කෝ දැන්? මූලද්‍රව්‍ය වලට වෙන් වෙලා. දැන් මතක තියෙනවද? නෑ. එතකොට මතකේ කොහෙද තිබුණේ? ඔන්න හිර වෙන තැන්. ඔවට බයලොජි වල උත්තර නැහැ. බයලොජි ගන්න කවුරක්වත් මහාචාර්යවරුවත් මේවා ගැන හිතලවත් නැහැ. පෙරදිග දැනුම් පද්ධතිය ඔවා තියෙනවා. හරි. අපි බටහිර දැනුම් පද්ධතියනේ අපි අධ්‍යයනය කරන්නේ. කොතනද මේ මෙමරි එක තියෙන්නේ? ඕනම හිතන්න පුළුවන් වෙන්න ඕනේ. ඔය වගේ හරහට හිතන්න ඕනේ. හරිද? ඒ කියන්නේ මම ඔකට කියන්න කැමති වචන තමයි ඇදට හිතනවා. හැමෝම ඔහොම කෙලින් හිතනකොට අපි ඇදට හිතනවා. ඇදිරිද? ඔයාලට උත්තර නැහැ. ඉතින් අපි හොයන්න ඕනේ උත්තර තියෙන ඒවායේ උත්තර පාඩම් කරලා ආයෙ උත්තර ලියන එක නෙමෙයි. දැන් උත්තර තියෙන ඒවායේ උත්තර පාඩම් කරලා ඒ උත්තර ආයෙ ලියනවා. ඒ උත්තර හරිද කියලා බලලා ලකුණු දෙනවා. අපි හොයන්න ඕනේ මොකද්ද? උත්තර නැති ප්‍රශ්න වලට උත්තර. මොකද උත්තර නැති ප්‍රශ්න මිනිසාට අනාගතයේදී මුහුණ දෙන්න වෙනවා. ඒවට ඕනි කරන්නේ මේ මොළ ටික. අපි මේ මොළ ටිකට මොකද්ද කරන්නේ? ප්‍රශ්නයි උත්තරයි, ප්‍රශ්නයි උත්තරයි, ප්‍රශ්නයි උත්තරයි පාඩම් කරවනවා. මොළ ටික කුරුවල් වෙනවා. හරි. මේ මුළු අධ්‍යාපන ක්‍රමයේම විකාරයක්. මන්නම් කැමති හිම නෙමෙයි. මේ එක එක ළමයින්ගේ එක එක දක්ෂතා තියෙනවා. එක දක්ෂතා තියෙනවා. පුදුම දක්ෂතා තියෙනවා. ඒක කණ්ඩ පුළුවන් වෙන්න ඕනේ. ඒකට ගැළපෙන අධ්‍යාපන ක්‍රමයක් රටේ නැහැ. අපි ඔක්කොම එකතු වෙලා එක දෙයක් ඉගෙන ගන්නවා. පැහැදිලිද ඒක? ඔව්. ඒක හරියට අර මම දවසක් කිව්වේනේ අලියයි වඳුරයි තියලා කියනවා මේ ගහ උඩට නැගලා දැල්ල කඩාගෙන එන එක තමයි දක්ෂයා කියලා. වඳුර ටක් ගාලා ගිහලා කඩාගෙන එනවා. හරි. වඳුර තමයි දක්ෂයා. අලියා බලාගෙන ඉන්නවා. ඒක උගේ අදක්ෂකමද? කියන්නේ අලියාගේ අදක්ෂකම ඒක නෑ. අපේ ඇගයුම් ක්‍රමයේ අදක්ෂතාවයේ, අපේ ඇගයුම් ක්‍රමයේ වැරදි. ඌව ඇගයපු විදිහ, වැලියුවේට් කරපු විදිහ වැරදි. පැහැදිලිද ඒක? ඌට සමහර විට වඳුරට කරන්න බැරි වැඩක් තියෙනවා, කරන්න පුළුවන්. මොකද ගහ පෙරලන්න කිව්වනම් පෙරලනවා. වඳුර හොල්ලලා නිකන් ඉන්නවා. එතකොට දක්ෂයා කවුද? අලියා. එතකොට දැන් අන්තිමට මොකද වෙන්නේ? වඳුරත් දක්ෂයි, අලියත් දක්ෂයි. වඳුර දක්ෂ වෙලා තියෙන එකකට අලිය දක්ෂ වෙලා තියෙන තව එකකට අපි මොකද කරන්නේ? එකම ක්‍රමයකට දෙන්නගේ දක්ෂතාවය හොයලා එකෙක් දක්ෂයි, එකෙක් මහා මෙලෝඩියක් වැරි මොකෙද්ද ගොබ්බෙක්,
කියලා දානවා. මේ අලියා මෙලෝදියක් බැරි මහා ගොබ්බෙක්. මූට දැල්ල කඩන්න කිව්වම ඌ හොඬ වැල මෙහෙම කර කර ඉන්නවා. දැල්ල තව තියෙන තව උඩ. ඒතකොට වඳුරා දැල්ල කඩාගෙන ඇවිල්ලා ඉවරයි. මූ මහා ගොබ්බෙක්. අලියා උනාට ලොකු එකක් තිබුණා නිද්දකින් විතරයි. බලමු අපි. මම උත්සාහ කරනවා උපරිම වශයෙන්. හැබැයි මෙහෙමනේ රටක අධ්‍යාපන ක්‍රමයක් තියෙනකොට මට ඒක වෙනස් කරන්න බෑ. ඒතර එක්කෙනෙක් දෙන්නෙක් හරි වෙනස් කරගන්න පුළුවන් වුණොත් ලොකු දෙයක්. හරි හරි. ඒ නිසා මේ මොළෙන් වැඩ ගන්නකොට මොළේ ගැන ඉගෙන ගන්න ඕනි. ලොකු අවස්ථාවක් හම්බ වෙනවා ඔබට. මොකක් ගැන ඉගෙන ගන්නද? මොළේ ගැන ඉගෙන ගන්න. හරි